සුබ දවසක් ඔයාලට. ඉතින් අද මං ඔයාලට තවත් පැකේජ් එකක් ගෙනාවා. මේ පැලත් පැල 10ක් තමයි ගෙනාවේ. වටින වර්ග තමයි තියෙන්නේ. ඒ වගේම ලස්සන මල් පැල, ලස්සන වර්ගවල පැල. මුලින්ම පෙන්නන්න මං ඔයාලට තියෙන්නේ මොනවද කියලා. මෙයා මටාටා. මෙයා මල් ආසන්න හොඳ නිරෝගී පැලයක්. මේ බලන්නකෝ. මල් ආසන්න පැලයක් මෙයා මටාටා. මෙයා ඉටලි බ්‍රවුන්. මෙයාලා හොඳට මුල් ඇදපු හොඳ නිරෝගී පැල. ඉටලි බ්‍රවුන්. මෙයා බ්ලැක් කාඩිනල්. මෙයාලා හොඳට මුල් ඇදලා තියෙන්නේ. බ්ලැක් කාඩිනල්. මෙයා ජගුවර් ග්‍රීන්. මේ බලන්නකෝ මෙයාගේ මුල් එළියට ඇවිල්ලා මේ. මෙයාලා චූටි පැල නෙමෙයි, සාමාන්‍ය ලොකු පැල. මෙයා ජගුවර් ග්‍රීන්. ජගුවර් ග්‍රීන් කියන්නේත් හරිම ලස්සන මලක්. මෙයා ග්‍රීන් ෆ්ලෑෂ් පැලයක්. මෙයා ග්‍රීන් ෆ්ලෑෂ්. මෙයාලා හොඳට මුල් ඇදලා තියෙන්නේ. මෙයා ඇලෙග්‍රියා. ඇලෙග්‍රියා කියන්නේත් හරිම ලස්සනයි මල. හරිම ලස්සන වර්ගයක්. ඇලෙග්‍රියා. මෙයා ප්‍රින්සස් අමාලියා. බලන්නකෝ මෙයාලා චූටි පැල නෙවෙයි, මෙයාලා ලොකු පැල. ප්‍රින්සස් අමාලියා. මෙයාත් හොඳට මුල් ඇදලා තියෙන්නේ. එතකොට මෙයා සිසෝ. මෙයාත් මල් ආසන්න වගේ පැලයක්. සිසෝ. හොඳ නිරෝගී පැලයක්. සිසෝ කියන්නේ හරිම ලස්සන වර්ගයක්. මෙයා සිරානෝ. මෙයාත් මල් ආසන්න වගේ පැලයක්. සිරානෝ. සිරානෝත් හරිම ලස්සනයි මල. සිරානෝ පැල දෙකක් තියෙනවා. මෙයාලා හොඳට මුල් ඇදලා තියෙන්නේ. හොඳ නිරෝගී පැල. ඉතින් මට ඔයාලට මේ කප් එක පිටින්ම එවන්න පුළුවන්. ඔයාලට එතකොට හදාගන්නත් ලේසි. ඉතින් මම මේ පැල 10ම ඔයාලට දෙන්නේ 3300ක් වගේ මුදලකට. ඉතින් ඔයාලා මේ මගේ මේ පැකේජ් එක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මට කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දෙන්න. ඔයාලට සුබ දවසක්.